හයි. අපි අද කල හයි කියන්නේ. හයි. අපි අද කලර් ගිෆ්ට් එක්ස්චේන්ජ් චැලෙන්ජ් එක කරන්න යන්නේ. ඉස්සරහම පටන් ගමු. පින්ක්. මේක මේ ඒ කියන්නේ ඔක්කොම පින්ක් නෙමෙයි හරිද? පොඩ්ඩක් පින්ක් එක. මගේ එකේ චූට්ටයි. දැකද? පළවෙනි එක මේක ඔයා දුන්න එක නේද? නේද? නෑ ඔක මට දුන්න එක. නෑ. නෑ නෑ ඒක මෙයාට. හරි ආ හරි. Thank you. Brown. Brown. නෑ මම බ්‍රවුන් එක නම් ලොකු දෙයක් කරන්න නෑ මට තිබ්බේ නෑ. හරි. 1 2 1 2 3. අනේ thank මේකත් you. මේක තමයි මම මේ නංගිට ගේන්න කිව්ව එක. ලස්සනයි. ලස්සනයි. Thank you. Yellow. අන්න ඒක ඒක සමග. 1 2 3. අනේ Hand cream එක. අර ලස්සනයි. මම ඒක ලස්සනයි. මං එක වගේ හැබැයි මේකත් ආ මම ගත්තේ වෙන කලර් එකක්. Okay. ආ ආ රෙඩ්. 1 2 2 3. මේක කන්න හදලා ගත්තේ නෑ. ඉතින් ඔයා. ඔව් මම කන්න හදලා ගත්තේ නෑ මේක. අනේ, thank you. අනේ මං ආසයි. මේක සුවඳයි. ලිප් බාම් එකත් හොඳයි. හරි ඔයා දැන්. Green. හරිද? හරි 1 2 3. අනේ ඒක ලස්සනයි. Thanks. Thank you අනේ. මේක තමයි ලොකු නේද? ෂොප් එකෙන් ගත්තේ. අනේ ඒ මගේ තව තියෙනවා. ආ ආ මෙතන හංසයෙක් තියෙනවා. ආ හංසයෙක් නෙවෙයි. ආ ෆ්ලෙමින්ගෝ පාත් තියෙනවා. හරි දැන් ආ පර්පල්. මේ පර්පල් නම් පොඩිම පොඩි ගයි අතරම කිව්වොත් ඒක නම් වැඩි හිතන්න එපා. හරිද? මට තිබ්බෙම නෑ හොයාගන්න. හරි හරි ඒක කමක් නෑ. හරිද? හරි. 1 2 3. අනේ. ඇයි අනේ? අනේ ලස්සනයි ඒක. මට දෙන්න දෙයක් තිබ්බේ නෑ පාටේ. මන්ද කියනවා තව. වයිට්. හරිද? 1 2 3. අනේ ලස්සනයි. ආ පර්ස් එක ඔයා මං ඇහුවේ එක නේද? වගේ ඇහුවේ අනේ ලස්සනයි කියලා හොඳ ෂොප් එකේ තිබ්බා. ඔව් ඔය ගන්න. ඔයා කීයක් ගන්න නෑ කිව්වනේ. මට මේක ලස්සනයි. මම මේක පොඩ්ඩක් අරලා බලන්න. ඒක ලස්සනයි. ලස්සනයි ඒක. Thanks. හරි. ඔරෙන්ජ්. අනේ ඔරෙන්ජ් එකට 1 2 2 3. යට ආ මෙතන ඔරෙන්ජ් තියෙනවා. ඔය කන්නේ ෆේස් වොෂ් එකක්. ආයුෂ්. ආයුෂ්. හරි දැන් ඔයා බ්ලූ. 1 2 2 3. අනේ.